හායි ෆ්‍රෙන්ඩ්ස්, මේ බලන්නකෝ උදේ පාන්දර මාත් එක්ක ඔෆිස් යන්නේ මොකද්ද කියලා. මේ තමයි පහුගිය දවස්වල රෑට රෑට මං චුට්ට චුට්ට ඉවර කරපු මල් බාස්කට් එක. මං පහුගිය දවස්වල ඔයාලට මදර් මේරි ස්ටැචුස් දෙකක් පෙන්නුවා ලස්සන මල් ආර්ච් එක දාලා හදලා තියෙන. ඉතින් ඒ ඕඩර් එකටම තමයි මේ මල් බාස්කට් එකත් අයිති වෙන්නේ. ඉතින් මේ අක්කා මේ ඕඩර් එක දැම්මේ ඇත්තටම මාසෙකටත් කලින් තමයි ඕඩර් එක දැම්මේ. එයාව මට හම්බුනේ ටික්ටොක් එකේ ක්ලයන්ට් කෙනෙක් විදිහට. පස්සේ මං එයාට කිව්වහම මං මේවා හදන්නේ රෑට විතරයි අක්කේ කියලා. එයා මාසෙකට කලින් මට ඕඩර් එක දාලා සල්ලි දාලා ඕඩර් එක කන්ෆර්ම් කළා. ඉතින් අප්‍රේල් මාසේ 16 වෙනිදා තමයි ඒ අක්කගේ දුවගේ උපන්දිනේ. ඉතින් ඒ දුවට මේ මල් එකයි මදර් මේරි ස්ටැචු එකයි අනිත් දුවටත් මදර් මේරි ස්ටැචු එකක් අපි මේකට ඇඩ් කළා. මට හම්බෙච්ච ක්ලයන්ට්ස්ලාගෙන් හරිම ජෙනුයින් ක්ලයන්ට් කෙනෙක් මේ අක්කා. හෑන්ඩ්මේඩ් නිර්මාණයක වටිනාකම දන්න නිසාම මේ අක්කා මගේ මිල ගණන් අහලා ඒවා මොනම අවස්ථාවකවත් කේවල් කිරීමක් කරන්නේ නැතුව ඕඩර් එක ඕකේ කිව්ව දවසට පහුවදාම මට මුදල් දාලා තිබුණා. ඉතින් ඒ අක්කගේ මුදලට උපරිම වටිනාකමක් දෙන්න ඕන නිසා මගේ ළඟ තියෙන හොඳම පයිප් ක්ලීනර්ස් වලින් මං මීට කලින් මේ කූඩේ හදලා තියෙන්නේ අපේ මදුෂි අක්කට, ලෝය මදුෂි අක්කට හැදුවේ. මදුෂි අක්කට හදපු එකේ කූඩේ මීට වඩා චුට්ටක් පොඩි. හැබැයි මං මේ අක්කගේ ඕඩර් එකට මීට වඩා චුට්ටක් ලොකු කූඩයක් තමයි මට හම්බුනේ. ඉතින් හොඳම වර්ගයේ පයිප් ක්ලීනර්ස් දාලා අක්කගේ නිර්මාණය ඉවර කරා. මේ තියෙන්නේ මං ඔయిత කලින් ඔයාලට පෙන්නපු මදර් මේරි ස්ටැචුස් දෙක. ඉතින් මං එදත් ඔයාලට කිව්වා මෙහෙම යුද්ධයක් තියෙන වෙලාවක ලංකාවේ ඉන්නේ තමන්ගේ දරුවන්ට තෑගි තෝරලා එයාලව සතුටින් තියන්න ඒ අම්මලා කොච්චර මහන්සි වෙනවද. ඉතින් මං මේ අක්කගේ ඕඩර් එකට පුංචි තව ගිෆ්ට් එකක් විදිහට මම එක්ස්පෙරිමන්ට් එකක් විදිහට හදපු pipe cleaners sunflower type key tag දෙකකුත් ඇඩ් කළා. ඇත්තටම ඔයගොල්ලෝ මේක මේ වීඩියෝ එකෙන් දකිනවට වඩා මේක පියවි මාරම ලස්සනයි. මේක ඕඩර් එක ලැබෙන කෙනාට මාර සතුටු හිතේ මේක දැක්කහම බොහොම පරිස්සමින් මේ මල් එක ලොකු වැඩි නිසා ටිකක් ලොකු බොක්ස් එකක් මට හොයාගන්න සිද්ධ වුණා. ඒ වගේම මේකට අපි දාලා තියෙන මදර් මේරි ස්ටැචුසුත් අපි වෙන වෙනම ආයේ බොක්ස් වලට දාලා තමයි මේකට ෆිට් කරේ. ඒ ඔක්කොම ලොකු බොක්ස් එකට යටින් තියලා ගැට ගහලා තියෙනවා එහෙ මෙහෙ වෙන්නේ නැති වෙන්න. ඊට පස්සේ මේවා ඔක්කොම පේපර් ෂ්‍රෙඩර් එකෙන් කපපු කොළ දාලා සම්පූර්ණයෙන් ෆිල් කරලා තමයි අපි යවන්නේ. මේ තියෙන්නේ ඉතින් අද ගිය මේ ලස්සන ඕඩර් එක.